ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ AI use කරගෙන කොහොමද වෙබ්සයිට් එකක් හදන්නේ කියලා. ඉතින් මම කලිනුත් වීඩියෝ එකක් අරන් ආව කොහොමද AI වලින් වෙබ් එකක් හදන්නේ කියලා. මේත් ඒ වගේ තවත් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ browser එකට ඇවිල්ලා 10web.io කියලා search කරගන්න එක. මේ විදිහට search කරාට පස්සේ ඔයාලට එන පළවෙනි search result එකට යන්න. පළවෙනි search result එකට ගියාම ඔයාව අරන් එන්නේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් පහලින් තියෙනවා generate your website කියලා. මෙතන නැත්නම් ඔයාලට මෙන්න මේ උඩින් බලා ගන්නත් පුළුවන් generate your website කියලා. මෙන්න මේ බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔයාගෙන් අහනවා WordPress වලටද වෙබ් එකක් හදන්නේ එහෙම නැත්නම් normal AI වෙබ් එකක්ද හදන්නේ කියලා. ඉතින් මම පළවෙනි option එක මුලින්ම select කරගෙන ඉන්නවා. ඒක select කරාට පස්සේ අපෙන් අහනවා informational website එකක්ද එහෙම නැත්නම් online store එකකටද වෙබ් එකක් හදන්නේ කියලා. අපි මුලින්ම informational web එකක් create කරගෙන ඉමු. මම මේ පළවෙනි එකට tick එක දාලා next කරගන්නවා. ඊට පස්සේ business type එක අපිට select කරන්න තියෙනවා මෙතනින්. මම මෙතනින් business type එක search කරලා දානවා technology company කියන එක. මෙතනින් online payment receive කරනවද කියලා ටික් එකක් දාන්න තියෙනවා. ඒක ඔයා receive කරනවා නම් ඒක දාගන්න. මම මේ වෙලාවේදී ඒක දාන්නේ නැහැ. ඊට පස්සේ මම next කරනවා. ඊට පස්සේ අපෙන් company name එක අහනවා. ඉතින් company name එක මම මේ විදිහට ටෙක් දෙයෝ කියලා දෙනවා. ඊට පස්සේ මගේ business එක ගැන පොඩි හැඳින්වීමක් මෙතන කරන්න කියනවා. ඉතින් මම මේකෙදි මෙතනින් දානවා ඔන්න මම මෙතනදි කරේ මම පොඩි හැඳින්වීමක් කරා. ඒක ඊට පස්සේ enhance කරා AI tool එකක් use කරගෙන. දැන් මම මෙතන මගේ company එක ගැන describe කරලා තියෙනවා. ඊට පස්සේ මම next කරගන්නවා. ඊට පස්සේ මෙතනින් අපෙන් තවත් දේවල් ටිකක් අහලා තියෙනවා. services මොනවාද කියලා. ඉතින් මෙතන මම services තුනක් මේ විදිහට මෙයාලා recommend කරලා දීලා තියෙනවා. මම ඒ ටිකම තියලා next කරනවා. ඊට පස්සේ මෙතන tone of voice of content කියලා දාලා තියෙනවා. මම මෙතන informal formal කියලා දෙකක් තියෙනවා. අපි informal එකෙන්ම තියලා finalize කරමු. ඉතින් මෙතන finalize කරන option එකේදී අපිට කියනවා අපේ account එකක් හදාගන්න කියලා. මම ඉතින් sign up with Google කියන එක දීලා sign up වෙන්න තමයි යන්නේ. හරි මේ විදිහට sign up වුණාට පස්සේ අපි අරගෙන එන්නේ මෙන්න මේ dashboard එකට. dashboard එකෙන් redirect කරනවා කෙලින්ම අපේ web එක හැදෙන තැනට. එතනින් අපිට බලා ගන්න පුළුවන් අපේ web එක create වෙන විදිහ. මෙතනදී අපිට step by step මොනවද create වෙන්නේ කියලා site එකෙන් බලා ගන්නත් පුළුවන්. දැන් මේ වෙනකොට අපේ home page එක product page එක එහෙම create වෙගෙන යන්නේ. ඔන්න දැන් layout එක preparing වෙනවා. දැන් web එකේ content එක generate වෙනවා. ඊට පස්සේ web එකට අවශ්‍ය images ටික generate කරනවා. ඊට පස්සේ මේ web එක responsive වෙන්න බෑ. ඉතින් ඔන්න ඒකට mobile friendly විදිහට මේක responsive කරන වැඩේත් සිද්ධ වෙනවා. ඊට පස්සේ web එක finalize වෙන වැඩේ තමයි දැන් සිද්ධ වෙන්නේ. ඉතින් අපිට web එක create කරන්න විනාඩි 5ක්වත් ගත වුණේ නැහැ. හැබැයි මේකේ මම හිතනවා AI වලින් හදලා දුන්න නිසා අපිට customize කරගන්න යම් part එකක් මේකේ ඉතුරු වෙයි කියලා. මොකද අපේ අවශ්‍යතාවයට හරියන විදිහම web එකක් create වුණාද කියන ප්‍රශ්නේ තාමත් තියෙන නිසා. අපි බලමු මොන වගේ web එකක්ද අපිට ලැබෙන්නේ කියලා මේ finalize process එක අවසානයේදී. හරි අපේ web එක දැන් create වෙලා ඉවරයි. අපිට පුළුවන් preview and edit කියන එක click කරලා මේකේ preview එකක් බලා ගන්න සහ ඒකේ වෙනස්කම් මොන හරි තියෙනවා නම් කරගන්න. හරි මේ තියෙන්නේ මම හදපු web එක. දැන් බලා ගන්න පුළුවන් මේක මොන විදිහේ web එකක්ද අපිට හැදිලා දීලා තියෙන්නේ කියලා. ඉතින් welcome to tech deyo කියලා මෙතනින් දාලා තියෙනවා. ඒ වගේ මම කිව්වා මම YouTuber කෙනෙක් කියලා පොඩි හැඳින්වීමක් කරානේ. ඒක නිසා අපිට බලා ගන්න පුළුවන් මේ ඒකට match වෙන image එකක් generate කරලා දීලා තියෙනවා. ඊට පස්සේ පහළට ආවොත් අපිට අපේ services මොනවාද කියලා මෙතනින් දාලා තියෙනවා. features සහ benefit මොනවාද කියලා දාලා තියෙනවා. our team කියලා section එකකුත් දාලා තියෙනවා.
ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ වෙබ් එක මේ කට්ටිය ජෙනරේට් කරලා දීලා තියෙන විදිහ. අපිට මේ බටන් ක්ලික් කරාම ඒ අදාළ සෙක්ෂන් වලට යනවද කියලාත් අපි බලමු. සර්විසස් කියන එක ක්ලික් කරාම මේ විදිහට සර්විසස් පේජ් එකට යනවා. about කියන එක ක්ලික් කරාම බලමු. about කියන එක ක්ලික් කරාම අපේ about page එකට යනවා. ඉතින් අපිට මෙතනින් මේක edit කරගන්න buttons දීලා තියෙනවා. අපිට ඒ වගේ මේක edit කරගන්න පුළුවන්. හරි. අපිට මෙතන dashboard එකට ගියොත් එහෙනම් මේ කට්ටියගේ packages ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික අපිට වැදගත් වෙනවා මේ වගේ වෙබ් එකක් අපි හදලා පබ්ලිෂ් කරද්දී. ඉතින් මෙතන අපි free version එකේ තමයි මේ වෙබ් එක create කරේ. ඉතින් ඒකට made by කියලා එහෙම 10 කියලා ඒ කට්ටියගේ logo එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ප්‍රොෆෙෂනල් විදිහට මේකෙන් වැඩක් කරනවා නම් ඔයාට මේ පැකේජ් එකක් buy කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙතන business category එක යටතේ තියෙන මේ $10ක් monthly pay කරන්න තියෙන පැකේජ් එක ගත්තොත් ගොඩක් දුරට වැඩ කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරි. ඊට පස්සේ අපි බලමු මේකේ තියෙන තවත් ඔප්ෂන් මොනවාද කියලා. මේ තියෙන්නේ මම දැන් හදපු වෙබ් එක. ඉතින් මේක responsive කියලා දාලා තියෙන නිසා අපි බලමු මේක ඇත්තටම responsiveද කියලා. මේක මොබයිල් ෆ්‍රෙන්ඩ්ලි විදිහට මේ කට්ටිය ජෙනරේට් කරලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේ හදලා දුන්න වෙබ් එක responsive. මොබයිල් ඩිවයිස් වලට responsive. ඒ නිසා ගැටලුවක් නෑ. අපිට මේ වෙබ් එක පබ්ලිෂ් කරන්න උනත් පුළුවන් ලෙවල් එකේ තියෙනවා. අපිට අවශ්‍ය නම් මේකේ තියෙන ටෙක්ස්ට් එහෙම එඩිට් කරලා යූස් කරන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මම මේ 10web.io කියන සයිට් එක යූස් කරගෙන වෙබ් එකක් ක්‍රියේට් කරේ. ඉතින් මේක සරල වෙබ් එකක් විතරයි. මීට වඩා ඇඩ්වාන්ස් විදිහට මේකෙන් වෙබ්සයිට් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන එඩිට් ඔප්ෂන් එකට ගිහිල්ලා මේකේ තියෙන දේවල් කස්ටමයිස් කරගන්නත් පුළුවන්. ඔයාලා WordPress යූස් කරලා තියෙනවා නම් දන්නවා මේ තියෙන්නේ Elementor වලින් හදපු page එකක් කියලා. ඉතින් මේකේ මේ පැත්තෙන් Elementor dashboard එක තමයි මේ open වෙලා පෙන්නන්නේ. ඒ කියන්නේ මේකත් WordPress friendly විදිහට තමයි හදලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ WordPress dashboard එකකුත් ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒකට නම් ඔයාලට paid version එකට යන්න සිද්ධ වෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ AI tool එක use කරගෙන වෙබ් එකක් ක්‍රියේට් කරන වැඩේ සිද්ධ වුණේ. ඔයාලා මේ විදිහට හදන වෙබ් එක host කරගන්න හොඳම host solution එක දෙනවා අපි besthost.lk වෙබ් එකට ඔයාලට ගිහිල්ලා host එකක් buy කරගන්න පුළුවන්. ඉතින් රුපියල් 1000 ඉඳලා hosting plans තියෙනවා. කැමති එකක් select කරලා ගන්න පුළුවන්. ඉතින් මේ student hosting plan එක තමයි රුපියල් 1000 ඉඳලා යන්නේ. ඉතින් ඒත් එක්කම budget hosting plans වගේම business hosting plan මෙහෙමත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ලංකාවේ අඩුම මිලට හොඳම hosting service එකක් වෙන තැන. ඉතින් ඔයාලගේ වෙබ් එකක් host කරගන්න besthost.lk එකට sign up වෙන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් සමුගන්නවා මේ වගේ ඉන්ට්‍රෙස්ට් වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. මේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශය